YouTube වීඩියෝ එකට ක්ලික් කරන්න ආසීතන ටයිටල් එකක් හදාගන්නේ කොහොමද? ඒ කියන්නේ ක්ලික් through rate එක වැඩි වෙන ටයිටල් එකක් හදාගන්නේ කොහොමද? ඉතින් අනිවාර්යෙන් කෙනෙක් ඔයාගේ thumbnail එක ඔයාගේ වීඩියෝ එකේ image එක දැකලා වීඩියෝ එක ඇතුළට එනවනම් ක්ලික් කරලා ඔයාලට views count එක අනිවාර්යෙන් definitely වැඩි කරගන්න පුළුවන් view count එක. ඉතින් ඒක නිසා මෙතනදී ගොඩක් වැදගත් කාර්යභාරයක් ඉටු කරනවා වීඩියෝ එක සර්ච් රෑන්කින් වල උඩට එන්න ඒ වගේම වීඩියෝ එක ක්ලික් කරලා views එන්න මේ දෙපැත්තටම වීඩියෝ එකේ ටයිටල් එක ලොකු කාර්යභාරයක් ඉෂ්ට කරනවා. ඉතින් කොහොමද perfect YouTube title එකක් හදාගන්නේ? ඉතින් ඒකදී මම කෙලින්ම කාරණාවට එනවා පළවෙනි කාරණාවට. ඒ කියන්නේ මම මෙතනදී ටිප්ස් 4ක් කියා දෙනවා. ඊට පස්සේ end of the video මම ඔයාලට bonus tip එකක් කියා දෙනවා. ඒක නිසා වීඩියෝ ඉවරනකම් බලන්න. එතන තමයි හොඳම දේ තියෙන්නේ. ඉතින් මුලින් ඉඳන් ටිප්ස් ටික follow කරගෙන completely බලන්න. පළවෙනි දේ තමයි අහන්න ප්‍රශ්නයක්. වීඩියෝ එකේ ටයිටල් එක විදියට අහන්න ප්‍රශ්නයක් ඔයාලගේ audience එකේ. ඒ කියන්නේ වීඩියෝ එක ඇතුලේ නෙමෙයි ටයිටල් එක විදියට ප්‍රශ්නයක් තියන්නේ. ඒ කියන්නේ හරියට මම බයොලොජි පැත්ත ගන්න කෙලින්ම අහන්න ප්‍රශ්නයක් බයොලොජි නෙමෙයි sorry ඕනම දෙයක් විනාඩි 30කින් නැත්නම් ඕනම දෙයක් විනාඩි 10න් ඔලුවට දාගමුද? කරේ පාඩම් කරන දෙයක් ඕනම දෙයක් විනාඩි 10න් ඔලුවට දාගමුද? එහෙම නැත්නම් අපිට ප්‍රශ්නයක් අහන්න පුළුවන් දවසකට ඩොලර් 1000ක් හොයන්නේ කොහොමද? 5 එකෙන් sorry ඩොලර් 1000 නේ එච්චර අපි ටාගට් කරන්න පස්සේ හොයමු. දැන් අපි හිතමු 5 එකෙන් දවසට ඩොලර් කීයක්ද? 200ක් හොයන්නේ කොහොමද? අන්න වගේ ප්‍රශ්නයක්. ඒ වගේ ප්‍රශ්නයක් හොයමුද? හරි හොයන්නේ කොහොමද? ඒ වගේ මොකක් හරි ක්වෙස්චන් එකක් විදිහට ඔයා අනිවාර්යෙන් ඔයාගේ viewers ලගෙන් අහන විදිහට ඔයාලගේ ටයිටල් එක ක්‍රියේට් කරොත් ඒක ගොඩක් වෙලාවට ක්ලික් කිරීමේ සම්භාවිතය වැඩි. ඉතින් කුතුහලයක්නේ ඒකත් එක්ක තමයි එන්නේ. ඒක නිසා ඒ ගැන අවධානය යොමු කරන්න. ඊළඟ ටිප් එක තමයි දෙවෙනි ටිප් එක. ඔයා ටයිටල් එකක් හදද්දී අර මේ ගැඹුරු වචන දාන්න එපා. මේ ලංකාවේ ඉන්න හැම කෙනෙක්ටම තේරුම් ගන්න පුළුවන් විදිහේ සරල වචන දාලා ඔයාගේ ටයිටල් එකක් යූස් කරන්න. දැන් ලංකාවේ ටයිටල් එකක් හදද්දී සිංහල ඉංග්‍රීසි දෙකම මික්ස් කරලා හදන්න පුළුවන්. නැත්නම් සිංහලෙන් විතරක් හදන්න පුළුවන්. ඉතින් ඒ වගේ හදන්න ඉංග්‍රීසි වලින්ම දැම්මොත් සමහර විට වීඩියෝ එක අර කියන තරම් ලොකු රීච් එකක් නැති වෙන්න පුළුවන්. ඒ කියන්නේ පොඩ්ඩක් සැලකිලිමත් වෙන්න. ඒක නිසා සරල වචන දාලා සිම්පල් විදිහට හදන්න වගේ ටයිටල් එක ඊට වඩා ඕන කෙනෙක්ට තේරෙනවා. ඒ කියන්නේ තවත් සැලකිලිමත් වෙන්න. තුන්වෙනි ටිප් එක තමයි ටයිටල් එකක් හදද්දී YouTube එකෙන් අපිට දාන්න පුළුවන් කැරක්ටර්ස් 100. කියන්නේ 100. ඒකට මේ 100ම දාලා ටයිටල් එකක් හදුවා කියලා ඉෂුව එකක් එන්නේ නැහැ. කිසිම ප්‍රශ්නයක් නැහැ. සමහරවිට ඒ ටයිටල් එක හොඳට වැඩ කරන්න ඉඩ තියෙනවා. හැබැයි YouTube එක්ස්පර්ට්ලා සාමාන්‍ය YouTube එකේ වැඩ කරන අය සහ ඒ කියන්නේ මම මේ වීඩියෝස් බලලා සහ ඒගොල්ලන්ගේ බ්ලොග් පෝස්ට් කියවලා මම මේ ගත්ත අයිඩියා එක මම ඔයාලට කියන්නේ. එයාලා රෙකමන්ඩ් කරනවා මේ විඩ්ඩයි YouTube බඩි වගේ කට්ටිය රෙකමන්ඩ් කරන්නේ පුළුවන් තරම් ෂෝට් ටයිටල් එකකට යන්න කියලා. ඒ කියන්නේ ටයිටල් එකක් ෂෝට් වෙන තරමට වචන එකේ දෙකේ ටයිටල් ගැන නෙමෙයි මම මේ කතා කරන්නේ වචන 4ක 5ක වගේ සාමාන්‍ය ෂෝට් ටයිටල් එකක් perfectly වැඩ කරනවා කියලා කියන්නේ YouTube algorithm එකේ. ඒක නිසා ඒ කියන්නේ long title එක දිග ටයිටල් එකක් හැදුවාම ඒකේ අන්තිම වචන ටික කැපිලා පේන්නේ නැහැ. ඔයාලා දැකලා ඇති YouTube එකේ බලනකොට අන්තිම වචන ටික පෙන්වන්නේ නැහැ. ඒ කියන්නේ ඒක අපි වෙනම පොඩ්ඩක් කර්සර් එක අරන් ගියාම තමයි පෙන්වන්නේ සම්පූර්ණ එක. එහෙම නැත්නම් ඒක ඩ්‍රොප් වෙලා වගේ තියෙන. ඒක නිසා ෂෝට් ටයිටල් එකක් හොඳට වැඩ කරයි කියලා YouTube එකෙන් කියන්නේ ගොඩක් එක්ස්පර්ට්ලා කියනවා. ඊළඟ කාරණාව තමයි ටයිටල් එකක් හදද්දී දැන් මම ඔයාලට මේ ගමම ස්ක්‍රීන් එක ෂෙයා කරලා පෙන්නන්න. ඔයාලා YouTube එකේ සර්ච් බාර් එකේ ටයිප් කරන්න වගේ කීවර්ඩ් එක. ටයිප් කරනකොට කීවර්ඩ් එක යට සජෙස්ට් වෙනවා ලිස්ට් එකක්. මෙතනින් ඔයාට ගැලපෙන කීවර්ඩ් එක තෝරගන්න. හරිද? ඔයාට ගැලපෙන කීවර්ඩ් එක තෝරගන්න. ඒ කීවර්ඩ් එකට තමයි ඔයා ටයිටල් එක නම් කරන්න ඕනේ. මොකද මේ කීවර්ඩ් එකේ වැදගත්කම මෙතන වැදගත්කම එන්නේ YouTube එකේ views එනවා search ranking වලින්. ඔයාගේ වීඩියෝ එක search rank වෙනවා. ඉතින් එතන ඒක නිසා ඉගෙන සැලකිලිමත් වෙන්න YouTube එකට වීඩියෝ එකක් හදද්දී YouTube එකේම search bar එකෙන් ඔයාගේ keyword එක ගන්න අරගෙන ඒක ඔයාගේ title එකට දාගන්න. ඒකෙන් වෙන්නේ ඔයාගේ වීඩියෝ එක search ranking වෙනවා. දැන් අපි යමු bonus tip එකට. ඉතින් ඒක ගොඩක් වැදගත්.
මොකද ඒකෙන් කම්පිටිෂන් එක සර්ච් වොලියුම් එක මේ ඔක්කොම බලා ගන්න පුළුවන් සහ එතන තව අලුත් ටිප්ස් ටිකක් ඔයාලට ගේනවා. මම එනවා මුලින්ම ටියුබ් බඩි ටූල් එකට. මේක ගැන මම පැහැදිලි කරන්නම් වීඩියෝ එකේ අන්තිමට. මුලින්ම මම මේකේ කොහොමද යූස් කරන්න කියලා පැහැදිලි කරන්නම්. මේකේ තියෙන වටිනාකම පැහැදිලි කරන්නම්. ඊට පස්සේ ඔයාලා තීරණය කරන්න මේකේ එක්ස්ටෙන්ෂන් එක ගන්නවද කොහොමද ඒක කරන්න කියලා. ඒක ප්‍රී ඔයාලට යූස් කරන්න පුළුවන්. ඊළඟට මේකේ තියෙනවා keyword explorer කියලා. ඒක ක්ලික් කරන්න. ඊළඟට මම මෙතනින් ටයිප් කරනවා. දැන් ඔය හිතන්න ඔයාගේ වීඩියෝ එකේ ටයිටල් එකේ ප්‍රධාන keyword එක තමයි මෙතනට enter කරන්න ඕනේ. මම enter කරනවා passive income කියලා. දැන් මම හිතනවා මම වීඩියෝ එක හදන්නේ passive income ගැන කියලා. ඉතින් මම passive income කියලා type කරලා explore කියන එක දෙනවා. ඊට පස්සේ මෙතනින් දෙනවා overall score එකක් 119යි කියලා. දැන් passive income නේ. ඊට පස්සේ related searches කියලා වලට පේනවා ඇති. මෙතනින් එයාලා ලොකු list එකක් suggest කරනවා. මේ ලොකු වලට බලා ගන්න පුළුවන් මෙහෙම list එකක් තියෙනවා. මෙතනින් තමන්ගේ වීඩියෝ එකට වඩාත්ම ගැලපෙන එක තෝරගන්න ඔයාලා. දැන් මම තෝරගන්නවා online හරහා passive income ගන්න විදිය තමයි මම කියා දෙන්න කැමති. ඒක නිසා passive income online කියන එක තෝරනවා. මෙතන වචන දෙකයි මෙතන වචන තුනක් තියෙනවා. මේකේ 19යි තියෙන්නේ. මම online කියන එක තෝරනවා. දැන් ඔයාලට බලා ගන්න පුළුවන් 19 තිබ්බ එක 163යි දැන්. very good කියලා වෙලා තියෙනවා. ඒ වගේම මෙතනින් search volume එක competition එක optimization strength බලා ගන්න පුළුවන්. ඊළඟට දැන් ඔයාලා බලා ගන්න පුළුවන් තව ලිස්ට් එකක් දැන් ඇවිල්ලා තියෙනවා. passive income online 2023, passive income online for beginners, passive income online without investment කියලා මෙහෙම ලිස්ට් එකක් එනවා. තවත් වචන ඇඩ් වෙලා තියෙනවා. දැන් 2023 නෙමෙයි දැන් ඊළඟට තව දවස් කීපයකින් 2024 එන නිසා මම 2024 කියලා මෙතනට ටයිප් කරනවා. නැත්නම් මම සිලෙක්ට් කරන්නේ 2023 කියන එක තමයි. දැන් 2024 කියන එක මම ටයිප් කරලා explore කියන එක දෙනවා. බලමු. super 163යි තිබ්බ එක 100යි search volume එක very good competition excellent optimization strength excellent 1.8 million video search result එකක් මේකට තියෙනවා. ඒක නිසා වීඩියෝ එකක් දැම්මොත් ගේමක් ගහගන්න පුළුවන් කියන එක මේ අනුව අපිට බලා ගන්න පුළුවන්. ඉතින් මෙන්න මේ කියන එක තමයි ඔයාලා title එකේ මුලින්ම use කරන්න ඕනේ. දැන් ඔයාලට පැහැදිලි ඇති. ඉතින් YouTube tube buddy ගැන ඔයාලට විශාල දැනුමක් ලබා ගන්න අවශ්‍යයි නම් Ushan bro tube buddy කියලා සර්ච් කරාම ඔයාලට මගේ tube buddy වීඩියෝ සීරීස් එක බලා ගන්න පුළුවන්. එහෙම නැත්නම් මම මේ වීඩියෝ එකේ අන්තිමට end screen එකේ දාන්න tube buddy එක ගැන මම හදපු වීඩියෝස්. tube buddy එක දාගන්න ඕනේ නම් ඔයාලට පුළුවන් මේ වීඩියෝ එකේ description එකේ තියෙනවා tube buddy link එක. ඒ වගේම comment section එකේ pin කරලා ඇති YouTube buddy link එක. ඒක click කරන්න. ඒක click කරාම ඔයාලා වරන් එනවා මෙන්න මේ වගේ තැනකට. මේක දැක ගමන් එකපාරට හිතන්න එපා මේක මේ free version එකක් නෙමෙයිනේ මේක මේ සල්ලි දීලා ගන්න ඕනේ කන්නේ කියලා. මෙහෙමයි. tube buddy එකේ download extension එකේ මේ උඩ රතු පාට තියෙනවා. මේක free of charge use කරන්න පුළුවන්. හැබැයි අර දෙන data ප්‍රමාණය කියන්නේ තොරතුරු ප්‍රමාණය ටිකක් අඩුයි. limit කරලා දෙන්නේ. ඔයාලට පුළුවන් මේකේ 1 month plan එකට යන්න. ඉතාලම අඩු මුදලක් තියෙන්නේ. pro version එක මම use කරන legend version එක lifetime මම එක buy කරලා තියෙන්නේ. ඉතින් ඔයාලට කැමති එකක් අරගෙන පොඩ්ඩක් try කරන්න. channel එකේ result එක channel එකේ වෙනසක් කරගන්න වෙනසක් වෙනවද කියලා බලන්න 1 month අරගෙන එහෙම එනවනම් ඔයාලට තේරෙනවා මේකෙන් දෙයක් කරගන්න පුළුවන් කියලා. ඒ අනුව ඔයාලා තීරණය කරන්න. It's up to you. Okay. ඉතින් එහෙම තමයි වීඩියෝ එක. ඉතින් මම හිතනවා හරියට YouTube වීඩියෝ ටයිටල් එකක් හදාගන්න කොහොමද කියලා ඔයාලට පැහැදිලි අවබෝධයක් එන්න ඇති කියලා. එහෙනම් වීඩියෝ එකත් එක්ක එකතු වුණාට බොහොම ස්තුතියි. like කරන්න, share කරන්න, comment කරන්න බොහොම ස්තුතියි මොකටද එක්ක එකතු වුණාට. මම මේ introduce කරන්න යන්නේ මගේ YouTube master class course එක. ඉතින් YouTube ඉගෙන ගන්න කැමති කෙනෙක්ට, YouTube එකේ මුදල් උපයන්න කැමති කෙනෙක්ට මේක තමයි බෙස්ට්ම course එක. ඉතින් ඒකට රීසන් එක කිව්වොත් පැය 4ක වීඩියෝ කලෙක්ෂන් එක YouTube channel එකක් හදලා බ්‍රෑන්ඩින් කරන තැන ඉඳන් YouTube expert level එක වෙනකම් මේකේ වීඩියෝ කලෙක්ෂන් එක තියෙනවා. ඉතින් අනිත් දේ තමයි මේ course එක buy කරන කෙනෙක්ට lifetime access තියෙනවා සහ end එකේදී certificate එකක් හම්බ වෙනවා. certificate එක ගැන අපි පැත්තකට දාමු. ඔයාලට ලැබෙන knowledge එක තමයි වැදගත්ම දේ. මොකද ඒ knowledge එකෙන් ඔයාලගේ YouTube journey එක win කරන්න පුළුවන්. definitely win කරන්න පුළුවන්. අනිත් දේ තමයි මේ දවස්වල මම ලබා දෙන discount එක 64ක discount එකක් ලබා දෙනවා මේ master class course එකට. ඒ කියන්නේ $55කට තියෙන course එක $19.99කට ඔයාලගේ ළඟ තියෙන ඕනම බැංකු visa card එකකින් මේක buy කරන්න පුළුවන්. ඉතින් course එකට කැමති කෙනෙක්ට engage වෙන්න පුළුවන්. course එකේ link එක තියෙනවා මේ වීඩියෝ එකේ description එකේ. ඒ වගේම comment section එකේ course එකේ link එක තියෙනවා.